ඌව පළාත තුළ දැනටමත් විශාල වශයෙන් දේශීය හා විදේශීය සංචාරක ආකර්ෂණ සහිත හපුතලේ, පෙරගල හා ඉදල්ගස්හින්න යන ප්‍රදේශවල පිහිටි සංචාරක ආකර්ෂණීය ස්ථානයන් යටිතල පහසුකම් වැඩි දියුණු කිරීම අවශ්‍ය ප්‍රචාරණ ලබා දීම මගින් හපුතල ප්‍රදේශය ලංකාවේ තවත් ප්‍රධාන සංචාරක ගමනාන්තයක් බවට පත් කිරීමට සැලසුම් කරලා තිබෙනවා. රජය සතු ඌන උපයෝගිත සංචාර බංගලා, රජය සතු විශාල සංචාරක බංගලා තිබෙනවා. නිවාඩු නිකේතන 900කට අධික ප්‍රමාණයක් හඳුනාගෙන තිබෙනවා. මේවායින් බොහෝමයක් ඉහළ සංචාරක ආකර්ෂණ සහිත තැන්වල පිහිටා තිබෙනවා. සංචාරක ක්ෂේත්‍රයේ නව අවශ්‍යතාවය සැපයීම සඳහා පෞද්ගලික අංශයෙන් සහාය ඇතිව ආදායම් උත්පාදනය කරන ඒකක බවට මේවා පත් කරනවා. රජයේ ආයතන තානාය සංචාරක හෝටල් 900ක් විතර තිබෙනවා. ඉතාමත් වැදගත් තැන්වල පිහිටලා තිබෙනවා. ඒවා කිසිදු ඵලදායීතාවයක් නෑ. සමහර නිවාඩු නිකේතන තියෙන ආණ්ඩුව සතු හැමදාම අධ්‍යක්ෂ ජනරාල්වරයාට කාමරයක් වෙන් කරලා තියෙනවා. වෙන කාටවත් ඒක නිදියන්න බැහැ. ඇමතිවරයාට කාමරයක් වෙන් කරලා තියෙනවා. එහෙම තියෙනවද රටේ? ඒ නිසා මේවා විශාල ලෙස ඒවා විනාශයට පත් වෙමින් තිබෙනවා. ඒ නිසා මේවා ඉතාමත් කාර්යක්ෂමතාවයෙන් ඵලදායීතාවය යොදවනවා. ඒ අමාත්‍යාංශ වල ඉන්න නිලධාරීන්ට, ඒ ආයතන වල නිලධාරීන්ට යම් සහන පැකේජ් එකක් කරා ඒ වගේ නතර වීමට අවශ්‍ය පහසුකම් හදනවා. එච්චරයි කරන්නේ. දැන් මේවා දිරා පත් වෙලා තිබෙනවා. ඔබලා ගිහිල්ලා ඇති. ඒක සියලුම රජය සතු ඒවා දියුණු කරන්න ඕන. ඒ නිසා අපි ඒ ආයතන සේවකයන්ගේ වරප්‍රසාද ආකාර ආරක්ෂා වෙන ආකාරයෙන් මේවා ඵලදායීතාවය යොදා ගන්න අපි කටයුතු කරනවා. දැන්ට අපි හඳුනාගෙන තියෙන 900ක් එහෙම ස්ථාන. ඉතාමත් වැදගත් ස්ථානවල තියෙනවා. 2030 වන විට සංචාරක ආගන්තුක සත්කාර අංශයේ විවිධ කාණ්ඩ හරහා නිපුණතා සහිත ලක්ෂ 8කට අධික සංඛ්‍යාවක් අවශ්‍ය වනු ඇතැයි පුරෝකථනය කර තිබෙනවා. පවතින භෞතික හා මානව සම්පත් සීමිත බැවින් ශ්‍රී ලංකා සංචාරක හෝටල් කළමනාකරණ ආයතනයට පමණක් මෙම ඉල්ලුම.